ආයුබෝවන් සුබ උදෑසනක් හැම දිනකටම. අද නොවැම්බර් මාසයේ 29 වෙනිදා සියත්‍රාවය වැඩසටහනේ 16 වෙනි පියවර. තවත් පැත්තකින් නොවැම්බර් මාසයේ අවසාන වැඩසටහන. සාමාන්‍යයෙන් හීන් වලින් වැඩ කරනවා කියන්නේ අපේ භාෂාවේ හැටියට නම් එතරම් හොඳ දෙයක් නෙවෙයි. ටිකක් යටි කූට්ටු වැඩ කරන අයට අපි කියනවානේ හීන් වලින් කරනවා කියලා. ඒ හීන් වලින් සෞන්දර්යාත්මක හැකියාවන් මවන්නට පුළුවන් අය ඕනෑ තරම් ඉන්නවා. ඒ අගය කරන්නට ඕනේ දෙයක්. ඉතින් මේ විතරක් නෙමෙයි. කියන්නේ මේ මගේ අතේ තියෙන අංගය පමණක් නෙවෙයි. ඊටම දක්ෂ ආකාරයෙන් හීන් වලින් වැඩ කරන කෙනෙක් සියත්‍රාවේ අපට හමු වුණා. මොහන් නෙමෙයි. මොහන් කැමති ඕව හඳුන්වා දෙන්න. මොහන් ඔව් මේ අර මොකද්ද අර වහෙන් ඔරෝ භාෂාවෙන් කියවමවත් මේ හීන් වලින් වැඩ දෙනවා කියන එක තමයි මම දන්නේ ඒක. මම හිතන්නේ දුලක්ෂිට ඒ පිළිබඳ අවබෝධයක් ඇති එහෙනම් මේ හීන් වල ගැන කතා කරනකොට අර දුලක්ෂි කිව්වා වගේම මේ නොඑක් ධ්වනිතාර්ථ තියෙනවා යටි අර්ථ තියෙනවා. සමහරක් වෙලාවට කවුරු හරි කාට හරි අංශයක් අදින්න යනකොට නැත්තම් Tamanටම වාසියක් සලසා ගන්න යනකොට අපි කියනවා හීන් වලින් වැඩේ දෙන්න නේද යන්නේ කියලා. ඔය වගේ නොඑක් තියෙනවා දේවල් තියෙනවා හීන් වලින් කරන්න පුළුවන්. මේක මේ කාට හරි අංශයක් අදින්න යන වැඩක්වත් එහෙමත් නැත්නම් අර දුලක්ෂි කිව්වා වගේ Tamanට වාසියක් සලසා ගන්න යන කාරණාවක් නෙමෙයි. හීන් වලින් කරන්න තවත් දේවල් තියෙනවා කියන කාරණාව ඔප්පු කරන සාධකයක්. චමත් ජයතිරත්න සුබෝදෑසනක්. මෙයා තමයි මේ හැමදේම කරලා තියෙන්නේ. පේනවනේ උඩට පොඩ්ඩකින් අපි පෙන්නන්නම් හොඳට. චමත් මේ හීන් වලින් බොහෝ වැඩ කරපු එක්කෙනෙක්. නොඑක් නිර්මාණ දැන් අර දුලක්ෂි ඉස්සලා පෙන්වුවේ අර පහතරට නැටුම් සම්ප්‍රදාය ආශ්‍රිත ඉන්න වෙස් නෙට්වර්ක්ගේ රූපය පෙන්වුවා හීන් වලින්. චමත් කොහොමද මේව කරන්න පටන් ගත්තේ? කොහොමද මේ අදහස ආවේ ඔළුවට? ඉස්සලා මම කරා ඉස්කෝලේ යන දවස්වල දැක්ක චිත්‍රයක් ඉස්කෝලේ ඉල්ලලා තියෙන එකක් පාසලේ චිත්‍ර කාමරේ. ඒත් මේ වගේ නෙවෙයි ඒක නූලක් දෙකක් වගේ ඇදලා තිබුණේ. ඒ නිර්මාණය දැකලා තමයි ඊට පස්සේ අලුත් නිර්මාණ කරන්න ගත්තේ. චමත්ගේ ගෙවල් කොයි පැත්තේද? ගම්පලත් පොල්ගස්සෝවිට වැතර පොල්ගස්සෝවිට. වැතර පොල්ගස්සෝවිට. චමත් දැන් උපස් පෙළ හදාරලා තියෙන්නේ. ඔව්. දැන් ඊට පස්සේ දැන් අර අහඹු අවස්ථාව අහඹු චිත්‍රය දැක්කට පස්සේද මේ වගේ සංකල්පනාවක් පහළුනේ? ඔව්. ඊට කලින් මේ ගෙත්තම් ගැන නැත්තම් මේ නූල් වැඩ පිළිබඳව කිසියම් අවබෝධයක් චමත්ට තිබුණාද? ඊට ඉස්සෙල්ලා නම් තිබුණේ නැහැ. ඊට ඉස්සෙල්ලා වෙන කලා කටයුතු කරා සුබ පෙතම පට්ටම් හදලා නැගේ දේවල් කරා. අපි පොඩ්ඩක් බලමුකෝ. දැන් මේ තියෙන්නේ පොඩ්ඩක් පැටලෙයිලා නූලට නූල පැටලෙයිලා මේ තියෙන්නේ මේ සේසතක් චමත් නිර්මාණය කරපුම් බලන්න පොඩ්ඩක් අපි කිට්ටු කරලා බලමු දැන් පේනව නේද සේසතක් ආකාරය මම දුරට පේනකොට මම හිතන්නේ කිසිම විදිහකට හඳුනා ගන්න බෑ මේක නූලෙන් කරලාද කියලා ඒ තරම් අපූර්ව නිර්මාණය කරලා තියෙනවා චමත් තව එකක් මට පේන්නේ මේක පුන් කල්සක් මේ චමත් ඔව් බලන්නකෝ පුන් කල්සේ හැඩරුව පුන් කල්සක් මේ තියෙන්නේ. ඉතින් මේ චමත් දැන් මේ ආකාරයට නිර්මාණය කරමු. දැන් මේ තියෙන්නේ මේ. තව එකක්. ඉන්න මම පෙන්නන්න. මම හිතන්නේ අර නිදහස් වර්ණ ජයන්තියත් එක්ක හරියනම රූපයක් මහාන. ඒක තමයි. නිදහස් කොඩිය, ජාතික කොඩිය ඉහිල කෙනෙක්. ස්වාමීන් වහන්සේ නමක්. ඔව් මම හිතන්නේ කුඩාපොළ ස්වාමීන් වහන්සේ පිළිබඳව. ඔබට පේනවා ඇති හොඳයි. ඉතින් මේ වගේ බොහොම අපූර්ව නිර්මාණ රාශියක්ම කරලා තියෙනවා. මේකින් එක මේ උසල ඔබට පෙන්වන්න පුළුවන් පෙන්වන්න ගියොත් එහෙම කාලය යනවා මම හිතන්නේ ඒ බලපු කීපේ හරහාම ඔබට තේරුම් යනවා ඇති චමත් කොයිතරම් වැඩකාරීද කියලා හීන් නූලෙන් හොඳට වැඩ දෙන්න පුළුවන් කෙනෙක් නේද කියලා. ඉතින් චමත් දැන් මෙහෙම කරනකොට කවුද ඔයාට අතහිත දුන්නේ දැන් මෙහෙම කරන්න පුළුවන් කියලා? ගෙදර අම්මා අක්කලා මගේ උදව් කරා. අපි හිතමු දැන් මේ නිර්මාණය කරනකොට චමත් කොහොමද මුලින්ම පටන් ගන්නෙ? ඔබ ඉස්සෙල්ලා රූපය අඳිනවද? ඔව් ඉස්සෙල්ලාම රූපය අඳිනවා. රූපය අඳලා ඉස්සෙල්ලා කලදාසික රූපය අඳ ගන්නවා. ඊළඟට වගේ අර තේපිටි ලෑලි කියලා කියනවා. ඒ ලෑලි අරගෙන ඒකට කළු තින්ත ගන්නවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ පින්තූරේ තියලා ඒකේ තියෙන හැම අක්ෂයකටම එන ගහනවා. එතෙන් පාට වැඩි වෙන්න යන ප්‍රමාණයත් වැඩි. එන ගහලා ඉවර වෙලා ඊට පස්සේ නැවතත් ඒ ඇනවල තින්ත ගන්නවා. නැත්නම් මලකඩ කනවා. ඉස්සරහට තින්ත ගාලා තමයි ওই නූල් වලින්
වියන්න ආරම්භ කරන්නේ. ඒ කියන්නේ ඇනවල ආධාරයෙන් තමයි තීලු නූල් එහාට මෙහාට යන්නේ. ඔව්. එතකොට මේ වර්ණ සංකලනයේදී මේ චමත් මොන වගේ අවධානයක් යොමු කරන්නේ? වර්ණ කියන්නේ ගොඩක් වෙලාට පිටිපස්ස කළු හඳා බෑග්ග්‍රවුන්ඩ් එක අර ඉස්සරහට මේ කැපි වෙන පාට ටිකක් ගන්න ඕනේ ඒක. දැන් චමත් මේ වගේ දේවල් කරන්නේ විනෝදාංශයක් හැටියට විතරක්ද නැත්නම් මේවා ආලවි කිරීමක් එහෙම නැත්නම් කිසියම් රැකියාවක් හැටියට මේ යොදාගෙන තියෙනවද? නෑ ආලවි කිරීම නම් කරලා නැහැ. විනෝදාංශයක් වශයෙන් තමයි කරලා ප්‍රදර්ශනයක් පැවැත්වුවා. මම දැක්කා මම හිතා මේ යට ඒ වගේ නම් ආදිය එදා තියෙන නිසා මම හිතුවා කොයි කාලේද ප්‍රදර්ශනය කරන්නේ? සැප්තැම්බර් මාසයේ. පහුගිය මාසයේ. ඔව් 5-6 පැවැත්වුවා මහජන පුස්තකාලයේ. මීට අමතරව මම හිතන්නේ මහන් පවත්වනවා අපගේ දේශීය නිර්මාණකරුවන් පිළිබඳ ප්‍රදර්ශන, ඒ වගේම තරඟ, වැඩමුළු. මේ වගේ දේවල් වලට ඉදිරිපත් වෙන්නට චමත් ඉදිරිපත් වුණා. දැන් අර චිත්‍රය ඇවිල්ලා 1992 වීර දිනයට ඉදිරිපත් කරපු චිත්‍රයක්. ඒක දෙවෙනි ස්ථානයට ආවා. තවත් චිත්‍රයක් එකම තරගේ දෙවෙනි ස්ථානයේ සහ තුන්වෙනි ස්ථානයට පත් වුණා මේ චිත්‍ර දෙකම. එතකොට චමත් මේ මොන තරගාංශයකින්ද ඒක පළවෙනි තැන හා දෙවෙනි තැන පත් අත්කම්. සමහරක් වෙලාවට දැන් තියෙන ප්‍රශ්නේ තමයි චමත් දැන් මේ වගේ අලුත් නිර්මාණයකට සමාජීය අවබෝධයක් සහ අවධානයක් නැති හින්දා මේ නිර්මාණ කොහොමද කරන්න කියන කාරණාව ප්‍රතික්ෂේප වීමත් සමග මේ නිර්මාණයත් ප්‍රතික්ෂේප වෙනවා. මොකද මේක අලුත් වැඩක් නේද? නිසා අනේ අවධානය තවම මේ වගේ අලුත් නිර්මාණ කරන්න යොමු වෙලා නැති එක තමයි ප්‍රශ්නේ. දැන් මේ චමත් කිව්වනේ දැන් මේක මේ තාම වෙළඳපොළ ඉල්ලුමක් නැහැ. අර විනෝදාංශයට වගේ කරනවා කියලා. ඉතින් මේක ලේසි වැඩක් නෙමෙයි චමත් මේ එන අරගෙන එන හරියාකාරව ගහලා ඊට පස්සේ ඒ හරහා යන විදිහට නූල් මෙයා කරන එක මේ මම හිතන්නේ කොච්චර විතර යනවද ඒක නිර්මාණය කරන්න සාමාන්‍ය වශයෙන්? ඒක චිත්‍රය හැටියට තමයි ඇනවලටයි නූල් වලට එක ප්‍රමාණයට වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් දවස් 10ක් 15 ඔව් ඒ කාලේ වගේ යන චිත්‍රත් තියෙනවා. දැන් අර වගේ චිත්‍රයක් කියන්නේ සෑහෙන කාලයක් යනවා එකක් කරන්න. ඒකේ තට්ටු දෙකක් තියෙනවා නේද? අර බෙර තට්ටු දෙකක් තියෙනවා. ඒක ඇනවලින්ම අරගෙන තමයි ඒක පාලනය කරන්නේ. එතකොට චමත් දැන් කාගෙන් හරි නැත්තම් වගකී උත්තන්ගෙන් රජයෙන් හෝ නැත්තම් කුඩා කර්මාන්ත දෙපාර්තමේන්තුවෙන් හෝ වෙන ආයතනයකින් ඔබ උදව් ඉල්ලලා නැද්ද මේක මට දිනු කරගන්න වෙළඳපොළක් ඉල්ලුමක් ලබා දෙන්න ඒ වගේ ආදි වශයෙන් කියන්නේ? එහෙම ඉල්ලලා නැහැ තාම. දැනට කිසිම උදව්වක් ඔබට ලැබිලා නැද්ද? නෑ. දැන් ඔබ කරන්නේ මොකද මේ ටික නිර්මාණය කරලා ප්‍රදර්ශන වල තියෙන එක විතරයි? දැනට කරන්නේ එච්චරයි. කවුරු හරි ඉල්ලුවොත් කියන්නේ ආලවි කරන්න. කොච්චර මුදලකට ඔබෙන් ඉල්ලලා තියෙනවද සාමාන්‍යයෙන් හොඳ නිර්මාණයක්? දැනට එහෙම සාමාන්‍යයෙන් එහෙම ඉල්ලුමක් ලැබිලා තියෙනවද? ප්‍රදර්ශනය තුළ ඉල්ලුමක් ලැබිලා තියෙනවද? ප්‍රදර්ශනය වලින් ඉල්ලුම ලැබුණා. ඒවා හදලා දුන්නා. ප්‍රදර්ශනය ඉල්ලපු ඒවා. දැන් චමත් මීට අමතරව යම් රැකියාවක් කරනවද? ඔව් ව්‍යාපාරයක් කරගෙන යනවා. ඒ කියන්නේ මේකට සම්බන්ධ ව්‍යාපාරයක් නෑ. ඒ හරි පුදුමාකාර දෙයක් මම ඒ ව්‍යාපාරයෙන් ලැබෙන ලාභය මේකට යොදවනවා. මේ ඔව් ඒකත් යොදවනවා. මම හිතන්නේ ඊට අමතරව ඔබේ නිර්මාණ විකුණන්නට ඔබ අකමැතිද? එහෙම නැත්නම් මේක වෙන කෙනෙකුට දෙනකොට ඔබේ හිතේ දුකක් ඇති වෙනවද? ඇයි මේක විකුණන්නට තරම් කැමැත්තක් නැහැ? මුලින්ම නම් එහෙම තමයි හිතුනේ. ඒ කියන්නේ අර කරපු දේ ආයි විකුණන්න ආසාවක් තිබුණේ නැහැ. මොකද මේ එක නිර්මාණයක් ආපහු නිර්මාණය කරන්න බෑ නේ විදිහට නේද? එකක් කළාම ඒකම තමයි. මම හිතන්නේ ඒක පොඩි අසාධාරණකමක් තියෙනවා මහන්. මොකද අපි දැන් මේක රූපවාහිනී තිරේ දකින්න ඊට පස්සේ මහා මේ සමන්න චමත් මේක ගෙදර ගෙනියනවා. ඊට පස්සේ වෙන කෙනෙක් මේ දකින්න නැති මේ තව කෙනෙකුට දීම එකතකින් අලුත් දෙයක් කරන්නට කෙනෙක් පෙළඹවීමක් වෙන්නේ නැද්ද? කියන්නේ කවුරු හරි ඇහුවොත් ඉගෙන ගන්න කෙනෙක් පුළුවන් ගන්නන්න කියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ කවුරු හරි ඉල්ලුවොත් නිර්මාණයක් කරලා දෙන්න කියලා එහෙමත් කරලා දෙනවා. දැන් චමත් වෙළඳපොළ ඉල්ලුමක් ඇති වුණොත් එහෙම මේවට. චමත් මුදල් හුවමාරු මත මේ ලබා දෙන සූදානම්ද? ඔව්. ඒ කියන්නේ සරිලන ඒ කියන්නේ මිලක් නියම කළොත් එහෙම ඒක ලබා දෙන්න පුළුවන් නේ? පුළුවන්. ඔබටත් මම හිතන්නේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔන්න ඉඩකඩ තියෙනවා. අපි පොඩ්ඩක් බලමු දුලක්ෂිතය එකට තියෙන ඒවා ටිකක් අපි හිතුවතුන්නේ පොඩ්ඩක් පෙන්නමුකෝ. මම හිතන්නේ මොකද මේ නැට්ටුවට පස්සේ වගේ බෙරකාරයා ඉන්නවා. ඔව් බෙරකාරයා දැක්කද අපේ හිතුවතුන්? ඔව් මම හිතන්නේ ඒක තමයි චමත් කිව්වේ සෑහෙන කාලයක් ගියපු නිර්මාණයක් කියලා මම දන්නේ පේනවද කියලා නම්. මේ ඉන්නේ මේ මොනවා? ඒ බෙරවාය. ඊළඟ මගේලා ගින්නේ මොනවා? ඔව් තට්ටු දෙකක් සහිතව නිර්මාණය කරා කියලා කොච්චර කාලයක් ගියච්ච මත මේක? ඔකට ගියා දවස් 10ක් විතර ගියා. දවස් 10ක් පුරා ඔහු කරපු නිර්මාණය ඔහු කැමති නැහැ කාටවත් දෙන්න පුදුමාකාර දෙයක්. මහන් ඔව් මේ තියෙන්නේ මොනවා? ඔබට පේනවා ඇති. නිල් පාට, නිබුරු පාට, කොළ පාට, රතු පාට. දැන් මේ කොළොත් එම මේක නූල් වලින් කරලාද කියලාවත් සොයාගන්න බැරි තරමට බොහොම අපූර්ව නිර්මාණයක්. කර ඈතින් ඈතට යනකොට මේක නූල් වලින් කරලාද කියලා හිතා ගන්න අමාරුයි. තව එකක් බලමු. චමත් කොහොමද දැන් මේ වගේ නිර්මාණ වලට කොහොමද රූපය හොයාගන්නේ? කියන්නේ ඔබ ඡායාරූපයක් බලාගෙන නිර්මාණය කරනවද? ඔව් රූපය ඇඳලා දැන් ඡායා සමහරට එල්ලස් කරලා ගන්නවා. සීගිරි අප්සරාවන්ගේ රූප නම් ඔබට එතනට ගිහින් කරන්න. ඔව් ඊට පස්සේ කොහොමද කරන්නේ? කියන්නේ එල්ලස් කරලා ගන්නවා තියෙනවා සමහරට. මේ මොනාලිසා නේද? මොනාලිසා නේද? මොනාලිසා. ඔබ දැකපුරුදු බොහොම අපූර්ව නිර්මාණයක් මොනාලිසා.
බලන්න හිතන්න පුළුවන්ද නේද? මේ නූලෙන් කරලා බලලා කරපේ ඡායාරූප අරගෙන. තව එකක්. චමත්තර මේ ගාන්ධිතුමාගේ මහත්මා ගාන්ධිගේ රූපයක් කළා නේද? මේ උඩරට නිලම කෙනෙක්. පේනවනේ හැඩ වැඩ ලෙස ඉන්න ආකාරය. චමත් ඔබ චිත්‍ර කලාව පිළිබඳ කිසියම් ඉගෙනීමක් කරලා තියෙනවද? පාසලේදී හෝ උසස් පෙළට කරා චිත්‍ර ශිල්පය කළා. මම හිතන්නේ මොහන් මේ චිත්‍ර කලාවෙන් ඉගෙන ගත්ත දෙයක් මගේ අතේ තියෙනවා. මහත්මා ගාන්ධිතුමාට පස්සේ අපි ඒක බලමු. ප්‍රසිද්ධ ජනප්‍රිය චරිතය. මෙන්න මේ දේ තමයි මම කතා කරේ මොහන් මේ ලී කැටයමක් ආශ්‍රයෙන් තමයි ඔහු නිර්මාණය කරලා තියෙන්නේ. ලීයෙන් කරනවා හා සමානමයි නේද? ඊටමත් ලස්සනයි දුඹුරු වර්ණයක් කහ පාට වර්ණ එකතු කළා මේ වර්ණ සංයෝජනයත් ඔබ ඒ තිබිච්ච ආකාරයටමද ගත්තේ? නෑ නෑ ලී පාටටම තිබුණේ අර පැහැදිලි කරලා පෙන්වන්න ඕන හැම තමයි පාට යොදාගත්තේ. ඔව් දැන් මේ සඳහා මේ නූල් වගේ දේවල් කොහොමද ගන්නෙ? ඔබ මේ මහ පරිමාණයෙන් ගන්නවද? එහෙම නැත්නම් සාමාන්‍ය කඩේ තියෙන විදිහට ගන්නවද? කඩේ තියෙන විදිහට අරගන්නවා. අවශ්‍ය වෙන කියන්නේ පාට අවශ්‍ය වෙන විදිහට ගිහිල්ලා අරගෙන එනවා කරන්න. ඉතින් අපි චමත් එක්ක බොහෝ දේවල් කතා කළා. ඔබට අවශ්‍ය නම් මේ චමත්ගෙන් මේ මෙවැනි නිර්මාණයක් මිලදී ගන්න චමත් කොහොමද කරන්න පුළුවන්? ඔබේ ලිපිනය දෙන්න කැමතිද අපි හිතුවා පුළුවන්. කියන්නකෝ බලන්න එන ලැජ්ජ නැතුව. 133 ශාන්ති වෑතර පොල්ගස්සෝවිට. 133 ශාන්ති වෑතර පොල්ගස්සෝවිට. චමත් ජයතිරත්න සම්පූර්ණ නම්. ඒ ලිපිනයට ලිව්වොත් එහෙම ඔබට අවශ්‍ය නම් යම් කිසි චමත්ගේ නිර්මාණයක් මිලදී ගන්නට සාධාරණ මිලකට චමත් දෙන්න ලෑස්ති. ඔබ සුබදායකාරං චෙක් එක. හැබැයි අර කුණු කොල්ලේට ඉල්ලන්න එපා. ඒක චමත්ත් කරන ගෞරවයක්.